ඕනේ ගත්තා. හොඳයි ඉතින් මේ Android නේ. වැඩක් නෑ බං. බං iPhone බං මේක මේ පොඩ්ඩක් අර අතේ තියන්. ඒ කියන්නේ බං අපි කෝල් එකක් ගන්නවත් iPhone එක පාවිච්චි කරා. මේක සාමාන්‍යයෙන් අර ගෙදර තියෙනවා iPhone තව බං අර මේ ලොකු තියෙනවා 17 Pro Max එකක් තියෙනවා 15 එකක් තියෙනවා. මොකද්ද මේ ඉස්සර දාගෙන ෆොටෝ එක තොට ළඟ තොරණට බෝට් හැටේ බලුත් දාලා වගේ බං. අච්චට හාල් කරන්න මොකද්ද මේ වැඩක් නෑ ඉතින් උඹලත් එක්ක කතා කරලා මේ iPhone එකක් ගනින් බං iPhone එකක් ගනින් යකෝ. මේවා බං මේ යකෝ තැනකට ගියත් බං අර iPhone එක එහෙම අතේ තියන් ඉද්දි බං කෙල්ලෝ කෙල්ලෝ මචං ෆොටෝ ගන්න ඉල්ලනවා. වැඩක් නෑ කතා කරලා ඉතින් ආයෙ කෙල්ලෝ නම් නතින්. වැඩක් නෑ මේ Android නම් බං කැමරා තුනක් ඉතින් කැමරා තුනක් තිබ්බම ඉතින් කොහොම මේ Apple sticker එකක් ගහන් හරි තියන් ඒව මාට්ටු වෙනවා. ඔබ වැඩක් නෑ. වැඩි මං වැඩක් නෑ මේ අතට එනවා කියන්න උඹලට. මේ උඹලට එහෙම අල්ලන්න බෑ බං. හරිද? උඹ ඇල්ලුවොත් මේ පැත්තට යනවා. උඹට කොහොමත් අර බරව සීන් එකකුත් තියෙනවනේ. ඒව බං අර අපි එන අයියෙන් අල්ලන් ඉන්න ඕනේ බං. හරිද? එන පරිස්සම් කරන්න ඕනේ මේ උඹ දන්නවා මේ කැමරාව. යකෝ කැමරාව බං මෙගාපික්සල් මතකත් නෑ. ඒ තරම් ඔන්න ලොකුයි බං මේ උඹලා ෆෝන් බලපන් ඔය පුළුන් කෑල්ල වගේ මේ උඩ දාන්න පුළුවන් මේවත් වැඩක් නෑ ඉතින්. කවුද මේකේ ටෙම්පර් එක කියන්නේ? බලන්න ඔය ටෙම්පර් එන්නේ අකලට කටට එනවා කියන්න ඉතින් උඹලා මූණ බලන් කියන්න බෑ බං අපිට හරිද? මචං මේ මේවා බං හරිද? බලන්නකෝ මේ යකෝ ලෝක ගෝල තියෙන ඉස්සරහ මේ බං iPhone වලටමයි එන්නේ බං මෙව්වා. උඹලා ෆෝන් එකට එහෙම ෂෙයා කරන්නවත් බෑ. යකෝ බලන්නකෝ ෂෙයා වැඩක් නෑ බං. අර බං අපේ ෆෝන් වල බං අර iPhone බං අර තියෙනවා බං එකක් හරිද? ෆොටෝ එකක් වුණත් ඒ ක්වොලිටි එකටම අනිත් එකට යනවා. උඹලා මේ ෆෝන් එකෙන් බෑ. හරිද? බලන්නකෝ ඉතින් අපි iPhone එකෙන් ගහලා උඹලා ෆෝන් එකට දැම්මොත් නිකන් අර මං කිව්වා වගේ තමයි ඉතින් අර අක්කලට එව්වා තමයි ඉතින්. කටට එනවා උඹලට කියන්න බං. iPhone එක මේ අතු වගේ iPhone එකක් ගනින් බං. මේ බලන්න මේ Apple එක වුණත් මේ ලස්සනයි නේ. බලන්න මේක මම වැඩක් නෑ නේ. වැඩක් නෑ. මචං මේ අර iPhone එකක් ගනින් බං. උඹලත් අර අපේ ෆෝන් වලට නම් උඹලා ෆෝන් ලොකුයි කියලා පෙන්නන්න උඹලත් ඉතින් අර රග් ගාලා කියලා ලොකු ෆෝන් එකක් ගන්නවා නේ. වැඩක් නෑ. බලන්න ඉතින් උඹ ගත්තත් දන්නේ නෑ නේ බං මේකක් කොබන්නවත්. උඹලා අම්මලට.